Welcome to your channel. Economy shipping ගැන explanation එකක් කියන එක explanation video එකක් නෙමෙයි ඒක explain වෙලා තියෙනවා. කොතනද කොහෙද? ගොඩක් කට්ටිය දැකලා ඇති, දකින්නත් ඇති. මේ economy shipping එක ගැන ගොඩක් තැන්වල කතා කරලා තියෙනවා. AliExpress එකෙන් කතා කරලා තියෙනවා. එතකොට ඒ ගැන අපි අහලා තියෙනවා. dropshipping කරන කෙනෙක් අහලා තියෙනවා. එහෙනම් මොකද්ද මේ explanation එක? ඕගොල්ලෝ දැකලා ඇති දැන් සති කිහිපයක කලින් ඉඳන් පොඩි option එකක් enable වෙනවා. මොකද්ද මේ option එක? ඔයා economy shipping වලින් item එකක් ශිප් කරාට පස්සේ එතනට ගිහලා tracking number copy කරන්න යනකොට මෙන්න මේ වගේ පොඩි දෙයක් on ඒ කියන්නේ පොඩි information එකක් ඒගොල්ලෝ දෙනවා. මොකද්ද මේ? Economy shipping doesn't include tracking after package has been handed to a destination country's region's carrier. ඔබගේ economy shipping මේක tracking එක package එක destination country එකට දුන්නාට පස්සේ ඒක track වෙන්නේ නැහැ. මෙතන අනිත් පැත්තට කියන්නේ චයිනා ඇතුළේ විතරයි ට්‍රැක් වෙන්නේ. දැන් මොකද ට්‍රැකින් ගැන කියන වීඩියෝස් ප්ලේලිස්ට් එකක් තියෙන එක එක්ස්ප්ලেইন කරලා තියෙනවා. එතකොට ඉකොනොමි ෂිපින් දානව නම් eBay එක ඇතුළෙත් ඒක ට්‍රැක් විය යුතු නැහැ. right? ඒක නිසා මෙන්න මේ වගේ ইনফরমේෂන් එකක් Ali එකනොත් මෙන්ෂන් කරනවා. Economy shipping doesn't include tracking after a package has been handed to a destination country's region's carrier. දුන්නට පස්සේ ඊටත් වඩා බොහොම සරල එක්ස්ප්ලනේෂන් එක තමයි මේ වචනත් එක්කම තමයි ඒක හදෙන්නේ. චයිනා වලින් පිටට ගිය ගමන් ට්‍රැක් වෙන්නේ නැහැ economy shipping. චයිනා වල ඇතුලේ මේ වෙනවා ඕඩර් එක ප්ලේස් කරා ඔන්න ගොන්ෂු වලට ගියා. ඔයගේ සාමාන්‍ය එකක් නෙතින්නේ මෙතනට ආවා. ඉතින් දැන් මේකේ තියෙන out for delivery arrived at departure transport hub එතනට ආවා. එතනින් එහාට මුකුත් වෙන්නේ නැහැ. economy shipping යන්න. හැබැයි ස්ටෑන්ඩඩ් shipping වල එහෙම ඔප්ෂන් එකක් ඒගොල්ලෝ දෙන්නේ නැහැ. එහෙම ইনফরমේෂන් එකක් දෙන්නෙත් නැහැ. ඒ කියන්නේ ඒවා ට්‍රැක් වෙනවා. trackable. ඒ කියන්නේ හොඳට මතක තියාගන්න ස්ටෑන්ඩඩ් shipping එකක් තමයි track වෙන්නේ. ඔයා economy මේ තව පොඩි දෙයක් ඇඩ් කරන්න. ඔයා economy shipping දාලා ස්ටෑන්ඩඩ් shipping වලින් යවනවා නම් යවුවොත් ඒක ලොකු හොඳ දෙයක්. හැබැයි ඔයා ස්ටෑන්ඩඩ් shipping eBay එකේ සිලෙක්ට් කරලා economy shipping යවුනොත් ඒක පරක්කු වෙන්න පුළුවන්. එතකොට ඍණාත්මක ෆීඩ්බැක් එකක් එන්න පුළුවන්, නෙගටිව් ෆීඩ්බැක් එකක්. ඉතින් පොඩි දෙයක් මේක ইনফরমේෂන් ටික හරියට එතන තියෙන ඇකියුරේට්ලි ඔයා මේක කියවනවා නම් දැන් කියන්නේ අපි ගේම් එකේ ඉන්නවා කියලා. රයිට් ගේම් එකේ ඉන්නවා ඕල්රෙඩි මේක දන්නවා ඇති මේක කාලයක් තිස්සේ ඇවිල්ලා තිබ්බ එකක්. ඉතින් හරියට ඔලුවට ධාරණය කරගන්න economy shipping ඒක ට්‍රැක් විය යුතු නැහැ. ඒක තමයි කියලා තියෙන්නේ. right follow the information හැම වෙලෙම information follow කරන්න ඒක හරියට accurately දෙන්න නිසා මේ information දෙන්නෙත් ඒකයි අපේ business එක අපි කරන දේ බොහොම business එක වේවා මොන හරි order කරා හෝ වේවා කොහොම හරි ඒ දේ ලේසි කරන්න තමයි මේ වගේ information දෙන්නේ. ඒවා neglect කරන්න එපා. ඒවා ධාරණය කරගන්න. ඉතින් මම හිතනවා හොඳ vital point එකක් වෙන්න ඇති මම කතා කරේ කියලා. right good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපි channel එකේ ඉපැල්ලා මේක subscribe කරන්න. ඇන්තනි මෙන්ඩිස් channel එක තියෙනවා. ඒකෙත් videos පොඩි සංඛ්‍යාවක් දැනට තියෙන්නේ. ඉදිරියට කරන්න බලමු. ඒකත් කැමති නම් subscribe කරලා එකතු වෙන්න. Thank you for watching. Bring more to Sri Lanka. Happy selling.